පිතාගෙත් පුත්‍රයාගෙත් ස්ප්‍රීතු සාන්තුගෙත් නාමෙන් ආමේන්. අහස පොළොව මැව් සර්ව බලධාරී පිතා වන දෙවියන් කෙරෙහිද, ඔහුගේ පුත්‍ර වූ අපගේ ස්වාමී වූ ජේසුස් වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. මොහු ස්ප්‍රීතු සාන්තු විසින් ගැබ බැස කන්‍ය මරියතුමියගෙන් උපන්නාහ. පොන්සියුස් පිලාත් හට යටහත්ව වද විඳ කුරුසියේ ඇණ ගැසුම් කා උකුත් වී තැන්පත් කරනු ලද්දාහ. පාතාලවලට බැස තුන්වනදා මළවුන් කෙරෙන් උත්ථාන කර වදාළා. පරමණ්ඩලවලට නැගී සර්ව වල්ලභ වූ දෙව් පියාණන්ගේ දකුණු පාර්ශවයෙහි වැඩ සිටින්නාහ. ඒ සිට ජීවතුන්ටත් මළවුන්ටත් නඩු වදාරන්ට වඩිත්මය. ක්‍රිස්තු සාන්තු කෙරෙහිද සාධාරණ සාන්ත සභාවෙහිද සාන්තුවරයන්ගේ සමෝස ධර්මලාභයෙහිද පාප ක්ෂමාවෙහිද මාංශ උත්ථානයෙහිද අනන්ත ජීවිතයෙහිද විශ්වාස කරමි. ආමේන්. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ ඉදිරිදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේකම දේවෝත්තමයාණන් වහන්සේට ස්තෝත්‍ර වේවා. ආදි වූවක් මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයක් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. පළමුවෙනි ආලෝකයේ අභිරහස. ජේසුස් ස්වාමීන් වහන්සේගේ බෞතිස්ම ස්නාපනය. ජේසුස් ස්වාමීන් වහන්සේ ජොහාන් විසින් ජොර්දාන් ගඟෙහි බෞතිස්ම ස්නාපනය කරනු ලැබූ සේක. උන්වහන්සේ දියෙන් ගොඩ වෙත්ම ස්වර්ගය විවර වී ආත්මයාණන් වහන්සේ පරවියෙකු මෙන් තමන් පිට බැස එනු දුටුසේක. තවද ස්වර්ගයෙන් නික්මුණු හඬක්, ඔබ මාගේ ප්‍රියාදර පුත්‍රයාණෝය, ඔබ කෙරෙහි මම ඉතා ප්‍රසන්නව සිටිමි පැවසීය. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ ඉදිරිදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස්. ආශිර්වාද ලද්දහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේකම දේවෝත්තමයාණන් වහන්සේට ස්තෝත්‍ර වේවා. ආදි වූවක් මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයක් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. දෙවන ආලෝකයේ අභිරහස. කානා නුවර විවාහ මංගලෝත්සවය. කානා නුවර විවාහ මංගල්‍යයේදී මිදියුෂ මදි වූ විට ජේසුස් ස්වාමීන් වහන්සේගේ මෑණියෝ මිදියුෂ නැතැයි උන්වහන්සේට කීහ. ජේසුස් ස්වාමීන් වහන්සේ, ස්ත්‍රිය, ඔබත් මාත් මේ ගැන කරදර වන්නේ කුමකටද? මාගේ මොහොත තවම පැමිණ නැතැයි වදාළසේක. උන්වහන්සේගේ මෑණියෝ පිළිතුරු දෙමින්, මෙතුමානන් ඔබට කියන කොයි දෙයක් වුවද කරන්නැයි සිය සේවකයන්ට පැවසීය. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ ඉදිරිදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය.. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණ වන්දියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණ වන්දියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණ වන්දියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණ වන්දියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණ වන්දියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණ වන්දියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණ වන්දියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණ වන්දියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේකම දේවෝත්තමයාණන් වහන්සේට ස්තෝත්‍ර වේවා. ආදි වූවක් මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයක් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. තුන්වන ආලෝකයේ අබිරහස. කඳු මුදුනේ දේව රාජ්‍ය ප්‍රකාශ කිරීම. ජේසුස් ස්වාමින් වහන්සේ විශාල ජනකාය දැක කන්දකට නැගුණු සේක. උන්වහන්සේ වැඩ සිටි කල ශ්‍රාවකයෝ උන්වහන්සේ වෙත ආහ. එවිට උන්වහන්සේ ඔවුන්ට උගන්වමින් මෙසේ වදාළ සේක. බැගෑ සිතින් දෙව් සරණ පතන්නෝ භාග්‍යවන්තයෝය. ස්වර්ග රාජ්‍ය ඔවුන්ගේය. ප්‍රීති ප්‍රමෝද වන්න. මන්ද ස්වර්ගයෙහි ඔබේ ඵල විපාකය ඉමහත්ය. ඔබට පෙර සිටි දිවසිවරුන්ටත් ඔව්හු එලෙසම පීඩා කළහ. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනි දේව මෑණියනි,. පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේකම දේවෝත්තමයාණන් වහන්සේට ස්තෝත්‍ර වේවා. ආදි වූවක් මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයක් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමන ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. හතරවන ආලෝකයේ අභිරහස. ජේසුස් ස්වාමීන් වහන්සේ අන්‍ය රූප විලාස වීම. ජේසුස් ස්වාමීන් වහන්සේ පේදුරුද ජාකොබ්ද ජොහන්ද තමන් සමග උස් කන්දකට ගෙන ගියසේක. උන්වහන්සේ ඔවුන් ඉදිරියෙහි අන් වෙසක් වූසේක. ධවල දීප්තියකින් උන්වහන්සේගේ වස්ත්‍ර බැබළිනි. එවිට එලියාද මෝසස්ද ඔවුන්ට දර්ශනීය වූහ. ඔව්හු ජේසුස් ස්වාමීන් වහන්සේ සමග කතා කරමින් සිටියහ. තවද වලාකුළක් නැගී ඔවුන් සිසාරා පැතිරී මේ මාගේ ප්‍රියාදර පුත්‍රයානෝය, මොහුට සවන් දෙන්නැයි වලාකුළෙන් හඬක් නික්මිනි. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේකම දේවෝත්තමයාණන් වහන්සේට ස්තෝත්‍ර වේවා. ආදි වූවක් මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයක් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. පස්වන ආලෝකීය අභිරහස. ජේසුස් ස්වාමින් වහන්සේ දිව්‍ය සත්ප්‍රසාද වහන්සේ ස්ථාපිත කිරීම. ඔවුන් කෑම කමින් සිටියදී ජේසුස් ස්වාමින් වහන්සේ රොටිගෙන ආශිර්වාදය කර ඒවා කඩා ශ්‍රාවකයන්ට දී, මෙය වළඳන්න, මේ මාගේ ශරීරයයි වදාළ සේක. උන්වහන්සේ කුසලානයද ගෙන තුති පුදා ඔවුන්ට දී, ඔබ සියල්ලෝම මෙයින් පානය කරන්න. මෙය පව් කමාව පිණිස බොහෝ දෙනා උදෙසා වගුරුවනු ලබන මාගේ ගිවිසුම් රුධිරයයි වදාළ සේක. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවෙහිද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපට ඉඩ නොදී අයහපතෙන් අප මුදාගත මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා. දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රීතු සාන්තු නම් ත්‍රිත්වේකම දේවෝත්තමයාණන් වහන්සේට ස්තෝත්‍ර වේවා. ආදි වූවක් මෙන් දැනුත් නිතිපතාත් අනන්ත කාලයක් වේවා. ආමේන්. අහෝ මාගේ ජේසුනි, අපගේ පාපවලට සමාව දුන මැනව, නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ඉතා වුවමනා ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ආමේන්. මංගල්‍ය සුරාජේශ්වරියනි, කෘපදයා මාතාවෙනි,. අපේ ජීවිතේනි, අපේ අමෘතේනි, අපේ ආධාරෙනි මංගල්‍යස්තු. පරදේසවාසී වූ අපි ඒවම් මාගේ පුත්‍රයෝ ඔබට මඬ ගසම්හ. මේ කඳුළු වෙලේ අඬා වැළපී ඔබටම සුසුම් ලම්හ. එසේ හෙයින් අපගේ මධ්‍යස්ථයෙනි, මේ ඔබගේ දයාබර නේත්‍රවල් අප දෙස යොමු කළ මැනව. තවද මේ පරදේශය පසු වී ඉක්බිති ඔබගේ ශ්‍රී කුසේ ආශිර්වාද ලත් ඵලය වන් ජේසුස්තුමන්ගේ දර්ශනය අපට ලබා දුන මැනව. දයාවන්තයෙනි, පරදුක්ඛයා දුක්ඛිතයෙනි, මధుර වූ නිත්‍ය කන්‍ය මරියනි, සාන්ත වූ දේව මෑණියනි, ක්‍රිස්තු වාග්දාතවලට අප හේතුවන්තයන් වන ලෙස කන්‍යා ශුද්ධ දේව මාතාවෙනි, අප උදෙසා යාඥා කළ මැනව. ආමේන්. ස්වාමිනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ක්‍රිස්තුනි කරුණා කළ මැනව. ක්‍රිස්තුනි කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා ගිවිස වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා ගිවිස වදාළ මැනව. පරමණ්ඩලවල වැඩ හිඳින පිතා වන දෙවියනි, අපට දයා කළ මැනව. ලෝකය නිදහස් කළා වූ පුත්‍ර වන දෙවියනි, අපට දයා කළ මැනව. ස්ප්‍රීතු සාන්තු වන දෙවියනි, අපට දයා කළ මැනව. සුපරිශුද්ධ ත්‍රිත්වය වූ ඒක දෙවියනි, අපට දයා කළ මැනව. ශුද්ධ වූ මරියනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ වූ දේව මෑණියනි, අප නිසා යාඥා කළ මැනව. කන්‍යාති කන්‍යාවෙනි, අප නිසා යාඥා කළ මැනව. ක්‍රිස්තෝත්තමයාගේ මාතාවෙනි, අප නිසා යාඥා කළ මැනව. දේව ප්‍රසාද මාතාවෙනි, අප නිසා යාඥා කළ මැනව. අති සුවිශුද්ධ වූ මාතාවෙනි, අප නිසා යාඥා කළ මැනව. අතිවෘත වූ මාතාවෙනි, අප නිසා යාඥා කළ මැනව. කන්‍යා වෘථා භින්න වූ මාතාවෙනි, අප නිසා යාඥා කළ මැනව. කන්‍යා ශුද්ධ අනූන වූ මාතාවෙනි, අප නිසා යාඥා කළ මැනව. ප්‍රේමණීය වූ මාතාවෙනි, අප නිසා යාඥා කළ මැනව. ආශ්චර්යයුක්ත වූ මාතාවෙනි, අප නිසා යාඥා කළ මැනව. යහපත් අනුශාසනාදායක වූ මාතාවෙනි, අප නිසා යාඥා කළ මැනව. ශ්‍රේෂ්ඨ ඇදුරාගේ මාතාවෙනි, අප නිසා යාඥා කළ මැනව. රක්ෂාධිකාරහුගේ මාතාවෙනි. අප නිසා යාඥා කළ මැනව. විශාරද බුද්ධාග්‍ර වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කළ මැනව. වන්දනීය වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කළ මැනව. ප්‍රශංසනීය වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කළ මැනව. ශක්තිධාරී වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කළ මැනව. දයාභරිත වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කළ මැනව. විශ්වාසවක්ෂ වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කළ මැනව. ධර්ම නීති දර්පණයෙනි. අප නිසා යාඥා කළ මැනව. පරම ඥාන ආසනයෙනි. අප නිසා යාඥා කළ මැනව. අපේ ආනන්ද කාරණාවෙනි. අප නිසා යාඥා කළ මැනව. ඥාන පාත්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. අග්‍රාචාර යුක්ත වූ පාත්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. අනර්ඝ වූ භක්ති පාත්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. දිව්‍ය අභිරහස් විෂයක පද්මයෙනි. අප නිසා යාඥා කළ මැනව. දාවිද් රාජේන්ද්‍ර කීලෙනි. අප නිසා යාඥා කළ මැනව. දන්තමය ගෝපුරෙනි. අප නිසා යාඥා කළ මැනව. ස්වර්ණමය මන්දිරෙනි. අප නිසා යාඥා කළ මැනව. වාක් ප්‍රසාද ගැබයෙනි. අප නිසා යාඥා කළ මැනව. පරමණ්ඩල වාසලෙනි. අප නිසා යාඥා කළ මැනව. උදය තාරකාවෙනි. අප නිසා යාඥා කළ මැනව. රෝගීන්ගේ ආරෝග්‍යයෙනි. අප නිසා යාඥා කළ මැනව. පව්කාරයින්ගේ අඩක්කල මෙනි. අප නිසා යාඥා කළ මැනව. වික්ෂිප්තයින්ගේ සැනසීමෙනි. අප නිසා යාඥා කළ මැනව. ක්‍රිස්තියානීන්ගේ පිහිටෙනි. අප නිසා යාඥා කළ මැනව. සුරතාවයින්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කළ මැනව. ආදි පිතෘවරුන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කළ මැනව. දිවැස් ප්‍රසාදීන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කළ මැනව. වේද සාක්ෂිවරයන්ගේ රාජේශ්වරියනි. අප නිසා යාඥා කළ මැනව. අපොස්තුලුවරයන්ගේ රාජේශ්වරියනි, අප නිසා යාඥා කළ මැනව. වන්දනාවාදීන්ගේ රාජේශ්වරියනි, අප නිසා යාඥා කළ මැනව. කන්‍යාවන්ගේ රාජේශ්වරියනි, අප නිසා යාඥා කළ මැනව. සමස්ත ශුද්ධවන්තයන්ගේ රාජේශ්වරියනි, අප නිසා යාඥා කළ මැනව. ජන්ම දෝෂ රහිතව පිළිසිඳුණා වූ රාජේශ්වරියනි, අප නිසා යාඥා කළ මැනව. ස්වර්ගාරෝපිත රාජේශ්වරියනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ ජපමාල රාජේශ්වරියනි, අප නිසා යාඥා කළ මැනව. සමාදානයේ රාජේශ්වරියනි, අප නිසා යාඥා කළ මැනව. ලෝක පාපවල් හරන දේවාජ බාලක වූ ජේසුනි, අපට ක්ෂමා කළ මැනව ස්වාමී. ලෝක පාපවල් හරන දේවාජ බාලක වූ ජේසුනි, අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව ස්වාමී. ලෝක පාපවල් හරන දේවාජ බාලක වූ ජේසුනි, අපට දයා කළ මැනව ස්වාමී. ක්‍රිස්තුතුමන්ගේ වාග්දානවලට අප හේතුවන්ත වන ලෙස කන්‍යා ශුද්ධ දේව මාතාවනි, අප නිසා යාඥා කළ මැනව. යාඥා කරම්හ. සර්ව බලධාරී වූ අනාදි අනන්ත වූ දෙවියනි, මෝක්ෂ සම්පන්න මාතාවන කන්‍ය මරියතුමියගේ ගත හා ප්‍රාණය ඔබගේ ශ්‍රී කුමාරයාට ඔබින වාසස්ථානය වන ලෙස ස්පිරිතු සාන්තු අරමින් හේතුයුක්ත කර දී වදාළා වේද. අප සතුටුව සිහි කරන උතුමන්ගේ දයාබර යාඥාව බලා අපට යෙදෙන්නා වූ නපුරු වලින් හා අන්වර්ථ මරණයෙන් ගැලවීම සැලැස්සුව මැනව. මේකීදී අපගේ ස්වාමි වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමේන්. සෙත් FM නාලිකාව වෙනුවෙන් ශුද්ධ වූ ජපමාලය සහ දේවමාතා ප්‍රාර්ථනාවේ හඬපටය නිර්මාණය කළේ සීදුව කොටුගොඩ දේවස්ථානයේ මීසම් පාලක ගරු ශ්‍රියානන්ද ප්‍රනාන්දු පියතුමා. ඔබ සැමට ජේසු පිහිටයි. සෙත් ශාන්තිය 103.1.